ඔව්. ඒ ටික නෑ ගෙනලා තියෙන්නේ. ඔව්. ගන්න එනවද? කවුද මේ චන්දනද? විල්පත් කොහෙද කතා කරන්නේ? මම මේ වල තාත්තා කතා කරන්නේ. එහෙමද? ඔව්. මේ තාත්තා හුක දෙන්න නැතුව ඉන්නවද? තාත්තා මෙහෙමයි, අර උඹේ අම්මට හුකපු වෙලාවේ ඉඳලා නම් මොකුත් කරේ නෑ. මොකද දන්නවද උඹේ අම්මා ඉතින් වෙස්ස කියන නිසා මං ඒකට ගානවා. දැන් ඒකට ඒත් උඹ චන්දන කියන්නේ ඔත් එක පුතා. චන්දන කිය කියන්නේ තාත්තා කියලා අම්මට හුක ගන්නේ මොකද්ද යකෝ මේ නෑදකම කැරියා. ඒ උත් එකේ පුතා. උඹ මේ අලකාරයන්ට පොක දුන්නට මේ අම්මා වෙසි කියලා, ගෑණි වෙසි කියලා. උඹ මාර හුත් එක පුතෙක් නෑ කෝ. පුතාට කියලා පුකේ අරගන්නවා අම්මව දෙනවා. ඒ අය තාත්තට හුකන්න මේ මාර නෑදකමන්නේ කියන්නේ කැරියා. පොන්න හුත් එකේ පුතා කතා කරබෑ මේ අම්මට හුකන්න. අඩෝ කැරි පොන්නයා. ටෙලිෆෝන් තියෙන්නේ හුත් එකේ පුතා වැදගත් වෙන වෙලට. උඹලා වගේ සත්‍ය දන්නවද මේ? අනුන්ට පොක දෙදී අනුන්ගේ බත් වේලක් කන්න කැරි හුත් එකේ පුතා ටෙලිෆෝන් එකක් හම්බුනාම උගේ අම්මට හුකන්න ඌ හිතන්නේ ලොකු දෙයක් කියලා. පොන්නයා හුත් එකේ පුතා තෝ අතින් ඉඳගෙන යන දෙයක් තෝගේ අම්මට හුකා ගන්නේ. ඒ.